ආයුබෝවන් කොහොමද ඔයාලට අපේ මහුම් පන්තිය YouTube channel එකට එයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් අය මගෙන් විවිධ ඇඳුම් මහන ආකාරයන් කියලා දෙන්න කියලා ඉල්ලීම් කරලා තිබ්බා. නමුත් මේ වෙලාවේදී මගේ ළඟ තියෙන රෙදි ප්‍රමාණවත් නැති නිසා හැකි විගස මම ඔයාලගේ ඉල්ලීම් ඉෂ්ට කරන්නම්. ඉතින් කිහිප දෙනෙක් ඉල්ලීම් කරලා තිබ්බා ලඳුරු ඇඳුම කියලා දෙන්න කියලා. ඒ වගේම පුංචි දරුවන්ට ඇඳුම් මහන අවශ්‍ය සම්මත මිමිත් ලබා දෙන්න කියලා. ඉතින් සොන්රකියාවක් විදිහට මේ ශාස්ත්‍රයට හොඳ ආරම්භයක් ගන්න පුළුවන් ලදරු ඇඳුම් වගේම කුඩා දරුවන්ගේ ඇඳුම් මැසීමෙන්. ඉතින් මම හිතුවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ලදරු ඇඳුමත් අලුත උපන් දරුවගේ සිට අවුරුදු 12ක් දක්වා දරුවන්ගේ ඇඳුම් මැසීමට අවශ්‍ය වන සම්මත මිමිත් ලබා දෙන්න. ලදරු ඇඳුම මහන විවිධ ක්‍රම තියෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉතාමත් සරල ක්‍රමයකට විවිධ ක්‍රම වලට ලදරු ඇඳුම මසා ගන්න පුළුවන් වුණත් මේ වෙලාවේ හැටියට රෙදි අඩුවෙන්ම යන ඕනෑම කෙනෙකුට පහසුවෙන් මසා ගන්න පුළුවන් ආකාරයට තමයි අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න මම කොලයක තමයි අඳින්නේ. ඔයාලටත් පුළුවන් මුලටම කොලයක ඇඳලා බ්ලොක් එකක් විදිහට ඒක පාවිච්චි කරන්නත් ඊට පස්සේ ඒක තියලා රෙද්ද ඇඳ ගන්න. එතකොට ඒක ලේසි. ඉතින් මේ ඇඳුම අපිට සුළු සුළු වෙනස්කම් කරලා ඒකේ අගල් භාගයක් වගේ පොඩ වැඩි කරගෙන මාස 3ක් වෙනකම්ම දරුවෙකුට අඳන්න මහ ගන්න පුළුවන්. ඉතින් මම අඟල් 12ක් දිග අඟල් 20ක් පළල කඩදාසියක් අරගෙන තියෙනවා. ඔයාලා රෙදි කෑල්ල ගනිද්ද ඔයාලට පුළුවන් අඟල් 9ක් දිග අඟල් 17ක් පළල හෝ අඟල් 10ක් දිග අඟල් 18ක් පළල එහෙමත් නැත්නම් අඟල් 11ක් දිග අඟල් 19ක් පළල හරි. දැන් මේ මං කිව්වා වගේ අඟල් 12ක් දිග අඟල් 20ක් පළල රෙදි කෑල්ලක් ගන්න. ඊට පස්සේ මුලටම මේ රෙදි කෑල්ල පළල පැත්තෙන් දෙකට නවලා හරි මැද කට් මාක් එකක් දා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදිහට කට් මාක් එක දාලා රෙදි කොටස නැවතත් දිග ඇරලා මේ නැම්මට දෙපැත්තේ කොටස් දෙක ඇතුළට හිටින්න නවා ගන්නවා. එතකොට අපිට නැමි දෙකක් ඇවිත් තියෙනවා. අපි මුලටම කරන්නේ මේ නැමි දෙක තමා දෙසට හරව ගන්න ඕනේ. මේ නැමි දෙක පැත්තෙන් තමයි අපි අත්කට අඳින්න ඕන. ඉතින් අත්කට පළල විදිහට මම මේ කොනේ ඉඳගෙන අඟලක් ඉදිරියට ලකුණු කරනවා. අත්කට උස විදිහට අඟල් 2.5ක් හෝ අඟල් 3ක් ගත්තහම ප්‍රමාණවත්. මම අඟල් 2.5ක් ගන්නවා. අත්කට ගොඩක් හරවන්න අවශ්‍ය නැහැ. මේ ආකාරයට අත්කට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් පැත්තේ අපි කර ඇඳ ගන්නවා. කර පළල අඟල් 2ක් ඒ වගේම කර ගැඹුර අඟල් 2ක් විදිහට ලකුණු කරලා මේ ආකාරයට කර හැඩය ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ උරහිස හැඩ කරගන්න එක. අපි අත්කට පැත්තෙන් අඟල් භාගයක් විතර පහත් කරලා මෙන්න මේ විදිහට උරහිස පහත් කරලා ඇඳ ගන්නවා. ඉතින් අඟල් භාගයකට වඩා පහත් කරන්න එපා. ඊට පස්සේ අපිට තියෙන කපා ගන්න මේ ආකාරයට මම ලදරු ඇඳුම කපා ගන්නවා. මේ ඇඳුමේ තියෙන්නේ අපිට උරහිස් දෙක විතරයි මූට්ටු කරන්න. ඒ වගේම අපිට පුළුවන් මේ ඇඳුමේ ඕන නම් ඕපන් එක ටිකක් අඩු කරගන්න. මොකද පොඩි දරුවන්ට ටිකක් අවහිර වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මෙන්න මේ විදිහට නැවතත් රෙදි කොටස නවලා රවුමට කපා ගන්න පුළුවන්. මම ඉතින් ඇඳලා පෙන්නුවේ ඔයාලට ආධුනිකයෙක් නම් ඔයාලට ඒක එකපාරට කපන්න බැරි නිසා නැත්නම් ඔයාලට එකපාරටම අඳින්නේ නැතුව කපන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේක මහ ගන්න උරහිස් මූට්ටු කරලා පයිපින් වටේට මල්ලා ගන්න. ඉතින් පයිපින් අල්ලද්දි හොඳ පයිපින් වර්ගයක් අල්ලන්න. ඔයාලා හදාගෙන අල්ලන්න පුළුවන් නම් වඩා හොඳයි. නැත්නම් දරුවගේ සමට විස වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මැෂින් එකක් නැති කෙනෙක් ඉන්නවා නම් අතේ ඇඹරුම් මැස්මින් මහ ගන්න පුළුවන්. නැත්නම් ඕලොක් කරගන්න එක තමයි වඩාත්ම ලේසි. ඉතින් මම ළඟ ඕලොක් මැෂින් එකක් නැහැ. ඔයාලට පෙන්නන්න මට මගේ අක්කා කෙනෙක් ලදරු ඇඳුම ඕලොක් කරගෙන මසා ගන්න ආකාරය වීඩියෝ කරලා එව්වා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට ඕලොක් කරන ආකාරය. ඉතින් නයිනි අක්කේ ඔයාලට බොහොම ස්තුතියි වීඩියෝ එක මට ලබා දුන්නට. ඉතින් මේ ආකාරයට ගැලපෙන නූලකින් ඔයාලට ඕලොක් කරලා ලදරු ඇඳුම හදා ගන්න පුළුවන්. මේ නූල් පහේ ඕලොක් මැෂින් එකකින් තමයි ඕලොක් කරන්නේ. නමුත් නූල් 3යි දාලා තියෙන්නේ. බ්ලොක් එක තියාගෙන ඔයාලට මේක ස්වයංක්‍රීයයක් විදිහට පටන් ගන්න පුළුවන්. ඒ වගේම නැප්කින්
වගේ දරුවන්ට ලදරුවන්ට අවශ්‍ය ඇඳුම් වර්ග ඔයාලට තාමත් සුළු කාලයකින් මහ ගන්නත් පුළුවන්. ඒ වගේම හොඳ තෘප්තියකුත් ලැබෙනවා. ඒ හින්දා ඔයාලට පුළුවන් ස්වයංක්‍රියාවක් ඉදිරි මේ ශාස්ත්‍රයේ නියැලෙන්න බලාපොරොත්තු වෙනවනම් ලොකු ආරම්භක ප්‍රාර්ථනයක් දාන්න අවශ්‍යත් නැති නිසා වෙළඳපොළට හොඳ ප්‍රවේශයක් ගන්න ලදරු ඇඳුම ඒ ආශ්‍රිත නිෂ්පාදනයන්ගෙන්. හරි ඊළඟට බලමු අවුරුදු 12 දක්වා දරුවන්ගේ ඇඳුම් මැසීමට අවශ්‍ය සම්මත මිමි. ඉතින් ස්වයං රැකියාවක් කරන අයට මේක බොහෝ වැදගත් වේවි. ඉතින් අද පාඩමේ යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මට කමෙන්ට් කරන්න. අපේ මහුම් පන්තිය YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. මහුම් ගෙදම ඉගෙන ගන්න ඉන්න ඔයාලගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්නත්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්.